සුබ දවසක් හැමෝටම. ඔන්න අදත් අපි බිහිසුණු නිමේෂය තුළින් තවත් සත්‍ය හොල්මන් කතාවක් අරගෙන ආවා. ඔයාලා තවත් මේ වගේ කතා බලන්න කැමති නම් අපේ channel එකට subscribe කරලා like කරන්න අමතක කරන්න එපා. විදේශ රටක පදිංචිව සිටි දමිළ තරුණයෙකු වූ දාස් ලංකාවට පැමිණෙන්නේ තමාට පරම්පරාවෙන් උරුම වුණු නිවස විකුණා දැමීමටයි. නමුත් නිවස දුටු දාස් නිවස විකුණන අදහස අතහැර දමන්නේ එම නිවසට දැඩි ලෙස ඔහුගේ සිත ගිය බැවින්. නිවසේ ඔබම ඔබ ඇවිද බැලූ දාස්ට එහි බිත්තියේ එල්ලා තිබූ කාන්තා ඡායාරූපයක් දැක ගන්නට ලැබෙනවා. මද වේලාවක් එම ඡායාරූපය දෙස බලා සිටින ඔහු එම ඡායාරූපයෙන් දැස් ඉවතට ගන්නේ එක්වරම ඔහුට ඇසුණු ශබ්දයක් හේතුවෙන්. මෙම නිවසේ තමා පදිංචි වන බව දාස් තම දෙමාපියන්ට දැනුම් දෙනවා. විවිධ බඩු බාහිරාදියෙන් සපිරුණු මෙම නිවසේ ප්‍රධාන නිදන කාමරය තම කාමරය ලෙස ඔහු භාවිතයට ගන්නවා. මෙම නිදන කාමරයේ ඇඳක් සහ ඊට මදක් ඈතින් මේසයක් සහ පුටුවක් තබා තිබුණා. මේසය අසල තිබූ පුටුව බිම පෙරලී තිබෙන බව දුටු දාස් එය මේසයට ලංකර නිවැරදිව තබා තම බඩු බාහිරාදී ඇසිරීමට පටන් ගත්තා. ඒත් සමගම යමක් බිමට වැටෙන හඬක් ඔහුට ඇසුණා. ශබ්දය ආදෙස බැලූ දාස්ට දැකගත හැකි වූයේ තමා නිවැරදිව තැබූ පුටුව නැවතත් පෙරලී ඇති අයුරුයි. ඒත් සමගම තම නිදන කාමරයේ ජනේලයෙන් තමා දෙස කවුරුන් හෝ බලා සිටින බව දකින දාස් ඒ කවුදැයි බැලීමට යාමේදී එම පුද්ගලයා වහා මෙතැනින් ඉවත් වනවා. එදින රාත්‍රියේ නින්දට වැටුණු දාස් එක්වරම අවදි වන්නේ බාල්කයේ එල්ලා ඇති යමක් දෙපසට වැනෙන ආකාරයේ ශබ්දයක් ඔහුට ඇසුණු බැවින්. අවදි වූ ඔහුට දැකගත හැකි වන්නේ නැවතත් තමා කෙලින් තැබූ පුටුව බිම වැටී ඇති බවයි. මින් මදක් තැතිගන්නා දාස් දෙවියන්සේ කර නැවත නින්දට වැටෙනවා. ඊළඟ දිනයේ රාත්‍රියේ නින්දට යන දාස් එක්වරම අවදි වනවා. ඔහු අවදි වන විට ඔහු සිටියේ තම කාමරයේ විවෘතව තිබුණු ජනේලය ඉදිරිපසයි. තමා එම ජනේලය දෙසට ආවේ කොහොමදයි මතක නොතිබුණු දාස් නැවත නින්දට ගියේ තරමක් තැතිගෙනයි. ටිකෙන් ටික මෙම නිවසේ පදිංචි වීමට ගත් තීරණය ගැන දාස් පසුතැවෙනවා. ඊට හේතුව වන්නේ නිතරම ඔහුට අවටින් ඇසෙන අද්භූත ශබ්ද හා ඔහු මුහුණ දුන් විස්තර කළ නොහැකි සිද්ධීන්ය. නිවසේ එල්ලා තිබූ කාන්තා ඡායාරූපය දෙස බලන දාස්ට නිතරම දැනුනේ එම කාන්තාරුව තමා කොහේ ගියත් තමා දිහාම බලා සිටින අයුරකි. තවත් දිනයක රාත්‍රියේ නින්දෙන් අවදි වන දාස් තම දැස් විවෘත කරන විට ඔහු සිටි ඇඳ වෙනුවට ඔහු සිටියේ තම කාමරයේ මේසය ඉදිරියේ. ඒ අසලම වෙනදා මෙන්ම පුටුවද බිම වැටී තිබුණා. පුටුව කෙලින් කරන දාස්ට පිටුපසින් බාල්කයේ යමක් පැද්දෙන ශබ්දය ඇහෙනවා. තවත් දිනයක නින්දෙහි පසු වුණු දාස්ගේ දෑතෙහි ඇඟිලි එක්වරම රිදුම් දීමට පටන් ගන්නවා.
දැස් විවෘත කර බලන ඔහු සිටියේ ජනේලය අසල බිත්තිය තම නියවලින් සූරමින්. ලේගලන තම නියපොතු දෙස බලන දාස්ට මෙම සිදුවන කිසිම දෙයක් වටහා ගන්නට නොහැකි වනවා. ජීවිතයේ කෙදිනකවත් නින්දෙන් නොඇවිදපු පුද්ගලයෙකු වූ දාස්ට තමාට අලුතින් නැති වී තිබුණු මෙම නින්දෙන් නැවිදින රෝගය ගැන ඇති වූයේ දැඩි බියක්. තම දෙමව්පියන් විකිණීමට කිවූ නිවසේ තම තනි කැමැත්තට පදිංචි වූ බැවින් මේ සිදුවන දේවල් පිළිබඳව තම දෙමාපියන්ට කීමට ඔහුට තිබුණේ දැඩි ලැජ්ජාවක්. ඊළඟ දිනයේ තම නිදන කාමරයේ නිදා සිටින දාස් මුහුණ දෙන්නේ ඔහු කිසිදා බලාපොරොත්තු නොවුණු සිද්ධියකටයි. තමාගේ හුස්ම හිරවීමට ඔන්න මෙන්න තිබියදී සිහිනෙන් අවදිවන දාස් සිටියේ තම කාමරයේ මේසය අසල පොළවේ. බාල්කයේ පරණ සාරියක් එල්ලෙමින් තිබූ අතර එම සාරියේ ඉතිරි කොටස ඔහුගේ බෙල්ල වටා උතා තිබුණා. නින්දෙන් ගෙලවැළලා ගන්නට උත්සාහ කර තිබුණු දාස් මරණයෙන් බේරුණේ දිරාපත් වී තිබුණු සාරිය ඉරී ගිය බැවින්. මින් තැතිගන්නා දාස් තම ලොකුකම අතහැර තමාට සිදු වූ සියලු දේ තම දෙමාපියන්ට පවසනවා. එහිදී ඔහුට දැනගන්නට ලැබෙන්නේ තම ආච්චිගේ මව මෙම නිවසේ ගෙලවැළලාගෙන මිය ගොස් ඇති බවයි. මෙය දැනගන්නා දාස් එවෙලෙහිම මෙම නිවසෙන් පිටවෙන්නේ නැවත කවදාවත් ලංකාවටද නොපැමිණීමට අදිටන් කරගනිමින්. තවත් අලුත් කතාවකින් ඔබව හමුවනතුරු ඔබ සැමට සුබ දවසක්.